මම කැලණිය විශ්වවිද්‍යාලයේ ගණක අධිකරණ අධ්‍යනංශයේ කතිකාචාර්යවරියක් විදිහට කටයුතු කරනවා. මම විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබෙන කාලයේදීම CMA කළමනාකරණ ගණක අධිකාරී පාඨමාලාව හැදෑරුවා. ඒ මාගේ ජීවිතයේ සාර්ථකත්වයට මහඟුවත් වැලක් වුණා. ඒ නිසා දුවල පුතාලටත් මම ආරාධනා කරනවා CMA කළමනාකරණ ගණක අධිකාරී පාඨමාලාව තෝරාගෙන ඔබගේ ජීවිතයත් ජය ගන්න කියලා. ලෝපිලිගත් කළමනාකරණ ගණක අධිකාරීවරයෙකු වීමට පාර්ලිමේන්තු පන්තින් සංස්ථාපනය කරන ලද ශ්‍රී ලංකාවේ එකම කළමනාකරණ ගණක අධිකාරී ආයතනය CMA ශ්‍රී ලංකා ඔබේ අනාගත ජයග්‍රහණයට.